ඒ නැගිට නැගිට නැගිට. උඹේ වයිෆ් එනවා බං. නැගිට බං. නෑ නෑ උඹ උඹ නෑ. ධෝනි මේ බඩ පලලා බලන්න එක බත් ඇටයක් කැපුව ඇති. මේ පෙනහල්ල පලලා බලන්න දුම විතරයි. ඒත් මේකට අයින් දෙපා. ඔයා ඉන්න. ඇයි සුදුවාට තේරෙන්නේ නැත්තේ මේ දුක? ඔය තරහව දැන් නැති කරගන්න. මාත් එක්ක එකතු වෙන්න. එකතු වෙලා අපි දෙන්න ගමනක් යන්. සිකාරණි කරන්න විතර. ඒ නැගිට නැගිට නැගිට. උඹේ වයිෆ් එනවා බං. නැගිට බං. නෑ නෑ උඹ උඹ නෑ. මේ ප්‍රාක්තනය ගත්තාම ඉහළ යන ප්‍රතිශතය අනුපාතය පස්සට යනවා නේ. 30 දුවන තව මෙතන කරන්නේ? මුකුත් නෑ මේ මූත් එක්ක මේ කොමස් කියලා දුන්න ඉඳ ගන්න. එතකොට මේ බෑග් එක කොහොමද? මම මෙතන මේ ගෑනුත් එක්ක හුරතල් වෙවී ඉන්න ආවේ නෑ. මහේෂ් කවුද මේ ගෑණි? බෑග් එකේ. ආ බෑග් එක එයාගේ නේ. මං බොරුවට නෑ සැක කරේ..